ඔන්න අපි කඩේ යන්න ලෑස්ති වුණා විතරයි නංගිටත් එන්න ඕන වෙලා කඩේ යන්නේ මේ. පැටි පිටි කාලා ලෑස්ති වෙලා එනවා. එයා කඩේ යන්නේ මේ. එන ඇඩ් එක මේ පේන්නේ නැද්ද? අरे කාකා චාව්. චාව්. කඩේ යන්න තියෙනවා නම් නංගිට කොහේ හරි කමක් නෑ යන්න තියෙනවා. වස්තු ආ කොහෙද යන්නේ වා? අපි යනවා කඩේ. දෙන්නම යන්න හිටියේ නේද? ඔව්. මෙන්න පැන්න පොඩි එකේ මේ. යා. ආච්චිට දාලා අපි යන්න හිටියේ මේ වැඩේ හරි ගියේ නෑ. ඈ? ඔව් ඒ සුදු මැණික යා. ඉන්නේ අපි. Qu'est-ce qu'il y a? Qu'est-ce que ben on va en voiture. Après on va descendre. ඒ නංගි මට කොයි ආ තු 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 තු. ආ. චෝන් කතාව කියන්නේ කොහොමද? පරන් එන්න. මේ තාත්තා ගියා කෙල්ලගේ දුදු පස්සු. ඔයාට දැන් දවස් 3-4ක ඉඳලා උණනේ. ඔය. දැන් අඩුයිනේ. මං දන්න නංගි කෙනෙක් කතා කරනවා මට. හරිද? ලස්සන නංගි කෙනෙක්. මේ නංගි මං මට දවස් දෙකකට ඉස්සෙල්ලා කතා කළා. කතා කරාම මං ඇහුවා කොහොමද කියලා. එයා කිව්වා එයාට උණ කියලා. මං කිව්වා මේ වස්තුටත් උණ කියලා. ඉතින් මට කිව්වා අයියේ බේත් අරන් දුන්නේ නැද්ද කියලා. මං කිව්වා බේත් අරන් දුන්නේ නෑ බං, මේ හදිසියේ මැරුණොත් එහෙම මං නිදහස්නේ කියලා. ඉතින් ඒ එයා නංගි මට මැසේජ් එකක් කියවලා තියෙනවා මේ අයියේ උඹ මේ අක්කා දැනගත්තොත් එහෙම උඹ මරයි කියලා. මං කියන්නේ ඒක නෙමෙයි. මං බේත් අරන් දුන්නේ නැත්තේ ඇයි කියලා දන්නවද? ගොඩක් ගෑනු ළමයි කියනවා අයියාම මාව දැක්කත් සනීපයි කියලා. ඉතින් මං හිතුවා මට බේත් ඕනේ නෑ මාව දැක්කත් සනීප වෙයි කියලා. අනේ වස්තු මේ මේ ඔය ලොකු ඔළුවෙන් ඉතින් යන්න පුළුවන් වෙයිද දන්නේ නෑ මේ කාර් එකෙන් එළියට වා. වස්තුට බේත් අරන් දෙන්නද? වස්තුට බේත් ඕනේ නෑ. මම තමයි බේත. නැද්ද? ඔයා තමයි බෙහෙත. මගේ මං බෙහෙත. තමයි. ඒයි. ඉතින් අද කොහොමද? Hi, කොහොමද? මං කරන්න එපා. Non, pas du tout, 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 non. Après, on va les perdre. C'est un d'accord? Bon, tu restes dans la voiture, nous on y va alors. Ok. Toi, tu restes ici. Ah, ok. එයාට එයාගේ තොතත් එකයි තොතත් එකයි දුදුවයි. මේන් දුදු එයාගේ. හරි. මේ මෙයා තමයි එයාගේ දුදු. අපි දෙකක් ගත්තා මෙයා නැති වුණොත් කියලා. අන්තිමට දෙන්නම ගන්නවා. දෙන්නම තියන්න. බයි බයි පපා එන්න. Danse. Lam lam. මේ ඉන්නේ අපේ කරත්ත ගෙනියන එක්කෙනා නේ. එයා එන්නේ ඔක් ගෙනියන්න තමයි. Tiens, on va te donner. Tiens. Ouais. Tiens. Attends. Attention. Là. Mais doucement, hein. Tu mets doucement, tu jettes pas, tu poses. Doucement. ආ මට උදව් කරනවද මැනික? Regarde, doucement. Voilà, c'est bien. Pip, pip. Pip, pip. මොකද්ද බං කරන්නේ ඔච්චර? ආ මං හොයනවා මගේ ඩයට් එකට. ඔයගොල්ලෝ මාව බලාගන්න. තව ටික කාලෙකින් මේ වෙනස් වෙයි. මේ ඉන්නේ මගේ කෝච්. ඉන්නේ. මේ ඉන්නේ මගේ කෝච්. එතන මගේ කෝච්. C'est plus simple. Merci. Ça, c'est à nous. Merci. Tu veux? Tiens. Ah. Tiens. දැන් ඔක්කොම කන්නද බං ගත්තේ? නෑ නාන්න. හරි. ඔය මැනික. අර යන්න පැත්තට. ච ඔය යන්න බෑ. හරි අපි දැන් ගෙදර යනවා. මං හිතන්නේ ඔය ක්ලීන් කරගත්ත ඔක්කොම නේ. නෑ ඉතින්. නෑ ක්ලීන් හදිසියෙ කරගත්තේ. ඔව්. අපි එච්චර හදිසි වුණෙත් නෑ. අපි ලිස්ට් එක ලියාගෙන ගියානේ. ඉතින් ඒ නිසා ඔය අනිත් දවස්වල ලිස්ට් එක ගෙදරනේ වස්තු ලිස්ට් එක ලියනවා ලිස්ට් එක ගෙදර. අපිට ලිස්ට් ඕනේ නෑ වස්තු ගෑනුන්ට ලිස්ට් ඕනේ නෑ. ඔක්කොම ඔළුවේ තියෙන්නේ. ඔව්. නේ මැනික. ඒයි අර උඩ ටික ලියාගෙන යා. කපන්නේ ආයේ ඒක තමයි දැන්. ඒක මන්නේ ළඟ තියෙන්නේ. එහෙනම් මං හිතන්නේ අපි මේ ගියා මෙයා ඇති ඇති මට මේ දැන් ඇති වෙලා තියෙන්නේ. ඒත් ඉතින් අද රෑට අපි එක්කන් යනවා මෙලෝන් චුට්ටක් එළියට. උෂ් පොඩ්ඩක් ගිහින්. පොඩ්ඩක්. යක්. ඔය මේ සැඟුලේ. ආ සැඟුලේ.